සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා AN Creative Studio එකකින් අලුත්ම ටියුටෝරියල් එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මුලින්ම ඇනිමේෂන් වීඩියෝ එකේදී මම කිව්වා වගේ කොහොමද මේ වගේ ලස්සන නිර්මාණශීලී ඇනිමේෂන් එකක් ඔයගොල්ලොත් හදාගන්නේ කියන එක. ඉතින් මේ ගොඩක් ලේසි. ලෝකේ දැනට තියෙන high end එහෙම නැත්නම් ගොඩක් powerful 3D Max මායා ඒ වගේ VFX පාවිච්චි කරන තාක්ෂණ ගොඩක් ලොකු තාක්ෂණය පාවිච්චි කරන කිසිම software එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලගේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේ මේ වැඩේ කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මම අමිත් අබේරත්න. හරි. ඉතින් මම අර කලින් කියපු විදිහට ස්මාර්ට්ෆෝන් එක හරහා මෙන්න මේ වීඩියෝ එක කරගන්නකොට මේකට අවශ්‍ය වෙනවා ඒ සඳහාම සකස් කරන ලද විශේෂ ඇප් එකක්. ඉතින් මේකට අපි යමු Android Play Store එකේ search bar එකට. search bar එකේ ගිහිල්ලා Plotagon Story කියලා type කරාට පස්සේ මෙන්න මේ app එක එනවා. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ icon එකත් එක්ක. ඉතින් මේක මම දැනටමත් මගේ ෆෝන් එකට install කරගෙන නිසා මට දැනට install කරන්න වෙන්නේ නැහැ. update එකක් විතරයි තියෙන්නේ. ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෆෝන් එකට install කරගන්න පහසුවෙන්ම. install කරගත්තට පස්සේ අපි බලමු කොහොමද මේකෙන් ඒ වගේ වීඩියෝ එකක් හදාගන්න කියලා. right. ඉතින් මම අර කලින් කියපු විදිහට මගේ ෆෝන් එකට මේක install කරලා අවසానයි. ඒ නිසා අපි යමු app එකට. මෙන්න මේ විදිහට app එක load වුණාට පස්සේ මේක තමයි welcome screen එක. ඉතින් මෙතනින් ඔයගොල්ලන්ට පුළුවන් create video කියන option එක තෝරගන්න. create video කියන option එකට ගියාට පස්සේ අපේ project එකට open වීමක් වෙනවා. ඉතින් එතනදී අපිට මෙන්න මෙතන පේනවා ඔයගොල්ලන්ට elevator කියලා තියෙනවා. elevator කියලා තියෙන්නේ මෙතනදී මේ අපිට පෙන්න scene එක. මේ scene එක ඔයාලට කැමති විදිහට මාරු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට එලවේටර් එකකින් නැත්නම් පෝස්ට් කාඩ් එක, ග්‍රීටින් කාඩ් එක නැත්නම් හાર્ට්ස් විදියට නැත්නම් රේන්බෝ එකක ඉන්න විදියට ඔය වගේ ඕනම විදියකට මාරු කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ස්ට්‍රීට් එකේ හොලිඩේ ස්ට්‍රීට් කෝනර් එකක ඉන්න විදියට. එහෙමත් නැත්නම් කිචන් එකේ කොෆි ෂොප් එකක නැත්නම් පාක් එකක මොන හරි කැමති විදියකට ඔයාලට හදාගන්න පුළුවන්කම තියෙනවා. අපි ඉතින් තෝරගමු පාක් එකේ බෙන්ච් එකක් උඩ ඉන්න විදියට. මෙන්න මේ විදිහට තමයි තෝරගන්න. ඉතින් මේකට ආවට පස්සේ මේ වගේ සීන් එක තෝරගත්තට පස්සේ අපිට පුළුවන්කම තියෙනවා ඒක සීන් එකට අදාළ කැමරා මෝඩ් එක වෙනස් කරන්න උනත්. මෙන්න මේ කැමරා එකනේ ක්ලික් කරලා දැනට තියෙන එස්ටැබ්ලිෂින් ෂොට් එක මෙතනින් පුළුවන් මාරු කරන්න ඔයාලට කැමති විදිහට. ඉතින් අපි දැනට මේ විදිහටම තියමු. තියලා මෙතනින් අපි තෝරගන්න ළඟ no character කියන තැන ටච් කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය කැරක්ටර් එකක් තෝරගන්න. අපිට අවශ්‍ය නම් අලුත් කැරක්ටර් එකක් ක්‍රියේට් කරන්න උනත් පුළුවන්. අපි දැනට මේ තියෙන කැරක්ටර් එකක් වෙනස් කරලා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. මම කලින් නිර්මාණය කරපු මෙන්න මේ කැරක්ටර් එක මම තෝරගන්නවා මේක එඩිට් කරන්න. හරි. දැනට මෙන්න මේ කැරක්ටර් එක තියෙන මේ විදිහට තමයි. අපි බලමු මේ කැරක්ටර් එකේ ස්වරූපය කොහොමද වෙනස් කරගන්නේ කියලා. මෙයාට දෙමු මෙන්න වගේ සාමාන්‍ය මැදි වයසේ පෙනුමක් ගන්න තමයි මම යන්නේ. මේ විදිහට මූණවර දීලා කොණ්ඩේ මෙහෙම තින් වෙනස් කරන්න පුළුවන්කම තියෙනවා. අපි දෙමු කොණ්ඩේ මෙන්න මේ වගේ කොණ්ඩයක්. ඇප්ලයි කරලා බලන්න පුළුවන් ඔයාලට පස්සේ මාර්ක් කරන්න එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. right මෙන්න මේක දෙමු. හරි නියමයි. අපි පොඩි රැවුලකුත් මෙහාට දාලා බලමු නේද? මෙයාට අපි දාමු මෙන්න මේ වගේ රැවුලක්. වෙන්නේ හරි මෙන්න මේ වගේ රැවුලක් දාලා මේ රවුලේ කලයක් කැමති නම් ඔයගොල්ලන්ට වෙනස් කරන්න පුළුවන්. තද කළු වලට නැත්නම් දුඹුරු පාටට අලු පාටට ඔය වගේ කැමති පාටකට වෙනස් කරගන්න පුළුවන්කම තියෙනවා. හරි.
ඉතින් ඔන්න ඔයාගේ වෙනස් කරාට පස්සේ අපිට පුළුවන් එයාගේ අයි කලර් එක නැත්නම් ඇහි ෂේප් එක වෙනස් කරන්න පුළුවන්. මේ වගේ ලොකු හැක් දාන්න පුළුවන් භයානක පෙනුමක් දෙන්න. හරි. ඇහි බැම වෙනස් කරන්න පුළුවන්. ගොඩක් දේවල් වෙනස් කරලා යාව වෙනමම ඔයාලට අවශ්‍ය කරක්ටර් ගොඩක් පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් ඊට අමතරව ලිප් කලර් එක වෙනස් කරගන්න පුළුවන්. කැමති ආකාරයකට මේ වගේ නිර්මාණය කරගන්න පුළුවන් ඔයාලගේ කරක්ටර් එක. කණ්ණාඩියක් අවශ්‍ය නම් ඒ වගේ දේවල් දාගන්න. කැමති විදියක්. එයා ගැඳුම වෙනස් කරගන්න පුළුවන් අපිට. ට්‍රවුස් එක නම් මේකම හොඳයි. අපි බලමු ෂූස් දෙක කොහොමද වෙනස් කරගන්නේ කියලා. අපි යන් මේ වගේ ෂූ එකකට. රයිට්. ඒ කලර් එක අපි වෙනස් කරමු. මේ වගේ පාටකට. හරි. සමිලව අපි මෙන්න මේ විදිහට නිර්මාණය කරගත්තට පස්සේ අපිට පුළුවන් බැක් වෙලා යාව අදාළ සීන් එකට දෙන්න. ඊළඟට අපි තව කැරක්ටර් එකක් තෝරගමු. දැනට අපිට ෆෝන් එකෙන් ඔටෝම දුන්නු කෙනෙක් තෝරගමු. අපි තෝරගමු ස්කොට්. හරි. ඉතින් මෙන්න මේ විදිහට මේ දෙන්න ඉන්න තැන් හැම දෙයක්ම අපිට වෙනස් කරලා හදා ගන්න පුළුවන්. මේ පාලම ගාවට දාන්න පුළුවන් කැමති නම් ඒ වගේ කැමති විදිහකට. ඊට පස්සේ අපි පුළුවන් සීන් බයි සීන්. ඒ කියන්නේ මේ එක්කෙනාට මේ කැරක්ටර්ස් දෙකට අවශ්‍ය විදියට අපේ ඩයලොග්ස් දෙන්න නැත්නම් හඬකැවීම කරන්න. සායකට අවශ්‍ය කරන යාලගේ මූඩ් එක හැසීම් රටාවල් වෙනස් කරන්නත් මේකෙන් පුළුවන්කම තියෙනවා. ඉතින් අපි පළවෙනියටම අවස්ථාව දෙමු ස්කොට්. එයා ඈතදීම සම්මිල ඉඳන් ඉන්නවා දකිනවා බංකුවේ. රයිට්. මෙන්න මේ විදිහට. ඔන්න මේ ඉඳන් ඉන්න දැක්කට පස්සේ මෙයා කල්පනා කරන මූඩ් එකක. පොඩ්ඩක් හිතනවා. හිතන මූඩ් එකකින් මෙන්න මේ විදිහට කියනවා. මම ඉතින් ගිහිල්ලා මයික් එක ඔන් කරගත්තට පස්සේ අපිට පුළුවන් හඬ කෑම කරන්න. අර බංකුවේ ඉඳන් ඉන්න මවුස්සයා මට දැකලා පුරුදුයි. මතක් වෙන්නෙම නෑනේ. කීල්ල ඔන්න කතා කරලා බලමු. ඊළඟට අපිට පුළුවන් තව සීන් එකක් දාන්න. ඒකත් අපි දාන්නේ ස්කොට් තමයි. ඊළඟ සීන් එකේදී අපි දානවා මෙයා පොඩ්ඩක් ළඟට ඇවිල්ලා. මෙන්න මේ විදිහට ළඟට ඇවිල්ලා මෙයා කතා කරනවා. සමාවෙන්න ඕන මහත්තයා කරදරයක් කරා. මට මහත්තයාව දැකලා පුරුදුයි. මහත්තයා මේ පැත්තේද? ඉතින් ඊළඟ සීන් එක අපි දෙන්නේ සමිලට. අපේ ඊළඟ කැරක්ටර් එක
මෙයා ටිකක් කලබලෙන් වගේ. මාව දැකලා පුරුදුයි. ඒක නම් ඉතින් වෙන්න බෑ. මොකද මම මේ පළාතේ නෙමෙයි. යන්න කරුණා කළා. ඊළඟට අපි තව සීන් එකක් දෙමු ස්කොට්ටම. අනේ සමාවෙන්න ඕන මහත්තයා. මම මේ අර මූණුවර හුරු හින්දා කතා කරේ. කලබල වෙන්න එපා. ඉතින් මම ගිහිල්ලා එන්නම්. ඔන්න ඔය වගේ අදාළ සීන් ටික අපිට පුළුවන් නිර්මාණය කරගන්න. ඉතින් ඊට පස්සේ සීන් බයි සීන් ඇඩ් කරගත්තට පස්සේ තව අවශ්‍ය නම් මියුසික් දාගන්න පුළුවන්, සවුන්ඩ්ස් දාගන්න පුළුවන්, බෑග්ග්‍රවුන්ඩ් සවුන්ඩ්ස් දාගන්න පුළුවන්. ඊට අමතරව මේ ඩයලොග්ස් ටික සබ්ටයිටල් විදිහට ඇඩ් කරන්න පුළුවන්. මේ හැම දෙයකටම පස්සේ අවශ්‍ය දේ නිර්මාණය කරගත්තට පස්සේ බොහොම ලේසියෙන් මේ වීඩියෝ එක සේව් කරගන්න පහසුකමක් මෙන්න මේ Plotagon Story app එක හරහා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන දකුණු පැත්තේ කෙරොලේ උඩම තියෙන මේ ඊතලයක සලකුණ ක්ලික් කරලා එතනින් වීඩියෝ එක රෙන්ඩරින් කරන එක විතරයි. එතනදී ඔයාලගෙන් අහනවා export with subtitle or export without subtitle කියලා. ඉතින් අපි subtitle add කරලා තියෙන export without subtitle කියන එක දෙනවා. හරි මෙන්න මේ විදිහට රෙන්ඩරින් වුණාට පස්සේ ෆයිනලයිසින් වීඩියෝ කියලා වැටලා ඊට පස්සේ ඔයාලට නා පොඩි නොටිෆිකේෂන් pop up message එක මේකේදී අහනවා save to gallery එහෙම නැත්නම් messenger WhatsApp Viber Gmail ඒ වගේ මොනවාද social media එකක් කරා share කරන්න එහෙම නැත්නම් ඔයාලගේ Google Drive එකට save කරන්න මේ විදිහට කැමති option ගොඩකින් තෝරගන්න ඔයාලට පුළුවන්කම තියෙනවා. ඉතින් අපි තෝරගමු save to gallery කියන එක. ඊට පස්සේ අපි වීඩියෝ එකට නමක් දෙන්න ඕන. මේකට අපි දෙමු පාක් කියලා. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එක සේව් කරගන්න. right. හරි. දැන් බලමු අපි මේ නිර්මාණය කරගත්ත වීඩියෝ එක කොහොමද තියෙන්නේ කොහොමද ප්ලේ වෙන්නේ කියලා. බංකේ ඉඳන් ඉන්න මිනිස්සයා මට දැකලා පුරුදුයි. මතක් වෙන්නෙම නෑනේ. කීලා ඔන්න ඔය කතා කරලා බලනවා. සමා වෙන්න ඕන මාත්‍යා කරදරයක් කරා. මට මාත්‍යා දැකලා පුරුදුයි. මාත්‍යා මේ පැත්තේදී මාව දැකලා පුරුදුයි. ඒක නම් ඉතින් වෙන්න බෑ. මොකද මම මේ පළාතේ නෙමෙයි. යන්න කරුණා කළා. අනේ සමාවෙන්න ඕන මහත්තයා. මම මේ අර මූණුවර හුරු හින්දා කතා කරේ. කලබල වෙන්න එපා. ඉතින් මම ගිහිල්ලා එන්නම්. හරි. ඉතින් ඔන්න ඔය විදිහට බොහොම ලේසියෙන් සරලව ඔයාලා ගතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකෙන් ලස්සන ඇනිමේෂන් එකක් නිර්මාණය කරගන්න පුළුවන් විදිහ තමයි මම අද කියලා දුන්නේ. මම හිතනවා හැමෝටම බොහොම ලේසියෙන් සහ පහසුවෙන් මේ වැඩේ කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් මේ සම්බන්ධව මොන හරි ප්‍රශ්න තියෙනවා යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. හැමෝටම මෙසේජ් කරනවා. එහෙනම් අදට ගිහින් එන්න අනිවාර්යෙන්ම ඒන් ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට ටච් එකේ ඉන්න සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ වැදගත් ලස්සන අලුත්ම වීඩියෝ අරගෙන ඉක්මනින්ම ඔයාලා ළඟටම එනවා. එහෙනම් ඔබට ජය.